මෝදර ගැටේ යන ජනප්‍රිය නාමෙන් හැඳින්වෙන දෙමෝදර උමන්දුම්රිය මාර්ගය 1900 දක්වා අතීතයට දිව්‍යන ඉතිහාසයක් ඇති ශ්‍රී ලංකාවේ යටත් විජිත දුම්රිය සේවයේ විස්මයජනක ඉංජිනේරු නිර්මාණ අතුරින් ඉතාම සිත්ගන්නා සුළු ස්ථානයක්. බෙහෙවින් අවශ්‍ය තිබූ පුළුල් දුම්රිය මාර්ගය ඌව දක්වා දීර්ඝ කිරීමේ ඉදිකිරීම් වලදී දුම්රිය සිවිල් ඉංජිනේරුවන්ට සහ මිනින්දෝරුවන්ට පෙනී ගිය කරුණක් වූයේ දෙමෝදර එක් පැත්තේ පිහිටි කඳුගැටවල උන්නතාංශ වැඩි නිසා ඒවා සම්බන්ධ වන ආකාරයෙන් දුම්රිය මාර්ගය එක්වරම ඉදිකිරීම ඉතා දුෂ්කර බවයි. එවක ලංකා දුම්රිය සේවයෙන් අවසර ලැබුණේ උපරිම වශයෙන් අඩි 44ට එක් අඩියක් ආනතියක් පමණක් පවත්වාගෙන යාමට වූ නිසා යම් නව ආකාරයක දුම්රිය මාර්ගයක් සැලසුම් කළ යුතුව තිබූ බව සඳහන් වෙනවා. ප්‍රදේශයේ මුඛ පරම්පරාගත පැවැතෙන පුරාවෘත්තයක පැවසෙන පරිදි දෙමෝදරින් ඔබට දුම්රිය මාර්ගය ඉදිකිරීමේ ගැටලුවට මුහුණ පා සිටි මිනින්දෝරුවන් මුණ ගැසුණු ප්‍රදේශයේ ජීවත් වූ ගවයන් බැලීමේ යෙදී සිටි එක් ගැමියෙකු තමන්ගේ හිස බැඳී තලප්පාවේ ආකාරයෙන් ක්‍රමයෙන් ඉහළට නැගෙන මාර්ගයක් ඉදිකිරීම ඊට විසඳුම ලෙස ඉංජිනේරුවන්ට යෝජනා කර තිබෙනවා. ඒ අනුව ගැටලුව විසඳීම සඳහා එසේ දඟර ආකාරයෙන් ඉහළට නැගෙන මාර්ගයක් තැනිය යුතු යැයි අවසානයේ තීරණය කර තිබෙනවා. මේ පුවතේ සත්‍යාසත්‍යතාවයේ විවාද සහිත බව සඳහන් වෙනවා. සෙපිලාකාර දුම්රිය මාර්ග සහිත දෙමෝදර දුම්රිය ස්ථානයත් දුම්රිය ස්ථානයේ පහළින් පිහිටි උමන් මාර්ගයත් බදුළු ඔය හරහා ඇති කළු පාලමත් සම්පූර්ණ කර 1921 දී විවෘත කර බව සඳහන් වෙනවා. වට කිරීම යනුවෙන් හැඳින්වෙන මේ සුවිශේෂී සැලසුම නිසා දුම්රිය දෙපාර්තමේන්තුවේ ප්‍රමිතියට අනුව නියමිත අනුක්‍රමන පවත්වා ගනිමින් මධ්‍යම කඳුකරයට ඇතුල් විය හැකි ඉහළ මට්ටමට ළඟා වීමට අවශ්‍ය ඉහළ උන්නතාංශයක් කරා දුම්රිය මාර්ගය ගෙන යාමට දුම්රිය ඉංජිනේරුවන්ට හැකි වී තිබෙන බව සඳහන්. දෙමෝදර දුම්රිය ස්ථානයට යටින් පිහිටි අංක 42 දරන උමගේ දිග අඩි 414ක්. පාලම අතීතයේ දුම්රිය ඉංජිනේරු ශිල්පයේදී භාවිතා වූ ජනප්‍රියම මෙන්ම සුළඹ සංකල්පයක් වූ අතර ඒ කාර්මික විප්ලව සමයේ එළිදුටු මෙන්ම වඩාත් දියුණු හා නවීන පාලම් සැලසුම් සොයා ගැනීමෙන් පසුව වුවද බෙහෙවින් ඇගීමට ලක් වූ නිර්මාණයක් බව
සඳහන් කළ හැකියි. කෙසේ වෙතත් අධිතාක්ෂණ සැලසුම් සහ නූතන ඉදිකිරීම් ද්‍රව්‍ය යොදාගෙන නව පාලම් දැනට ඉදිවෙමින් පැවතුනද සමහර පැරණි ආරුක්කු පාලම් අද පවා භාවිතයේ පවතිනවා. ප්‍රධාන දුම්රිය මාර්ගයේ ඇල්ල හා දෙමෝදර අතර ගොටුවල පිහිටි ආරුක්කු නවයේ පාලම 1921 දී බ්‍රිතාන්‍ය යටත් විජිත සමයේ ඉදි කරන ලද්දු බව සඳහන් වෙනවා. අඩි 100ක් දිගතිනේ ආරුක්කු පාලම සම්පූර්ණයෙන්ම නිර්මාණය කර ඇත්තේ ලෝහ කැබැල්ලකදු භාවිතා නොකර කළුගල්, ගඩොල් හා සිමෙන්ති පමණක් භාවිතා කරමි. ගොටුවල ආරුක්කු නවයේ පාලම, හදවත් නවයේ පාලම සහ අහස් පාලම යනුවෙන්ද හඳුන්වනු ලබනවා. 20 වෙනි සියවසේ මුල් භාගයේදී එය ඉදිකරන අවස්ථාවේදී මේ පාලම සලකන ලද්දේ පෙරදිග දිගම ආරුක්කු පාලම වශයෙන්. එය අද පවා ශ්‍රී ලංකාවේ යටත් විජිත දුම්රිය සිවිල් ඉංජිනේරු ශිල්පයේ තවත් විස්මයජනක නිර්මාණයක් වශයෙන් පවතිනවා.
මෙවැනි වීඩියෝ නැරඹීමට අපව සබ්ස්ක්‍රයිබ් කර අප සමග එකතු වෙන ලෙස ගෞරවයෙන් ඉල්ලා සිටිනවා.